How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට අපි අපේ දරුවෝ අපේ වැඩිහිටියෝ අපේ හැම යාළුවෙක්ම හම්බ වෙන්න ආවා ලස්සන තැනක ඉඳන්. ඉතින් අපි අද මෙතන ඉඳන් හිතුවා නේද නංගි අලුත් පාඩමක් කියලා දෙන්න ඕන කියලා. මේකේ තියෙන්නේ අපිට දවස ගාන කියන්නේ day to day life එකේදී අපිට use කරන්න පුළුවන් දේවල්. ඉතින් සරලව use කරන්න පුළුවන් ඉංග්‍රීසි වාක්‍ය, ඉංග්‍රීසි ප්‍රශ්න, මේ වගේ දේවල් ටිකක් අද කියලා දෙන්න ඕන කියලා හිතුණා. ගොඩක් වටින පාඩමක් නේද නංගි? ගොඩක් අයට වර්ධින දේවල් ටිකක්. ඒ කියන්නේ හරියට අපිට හිතලා කියන්න තරම් ලස්සනට කියන්න තරම් ටිකක් අමාරු දේවල් ටිකක් තමයි මේ කියලා දෙන්න යන්නේ. ඉතින් ගොඩක් වෙලා ගන්න නැතුව අපි ලෙසන් එකට යමු. yes අපි ගොඩක් වෙලා ගන්නේ නැහැ. එහෙනම් දැන් ලෙසන් එකට යමු. නංගි පොඩ්ඩක් කියන්නකෝ මෙන්න මෙහෙම. මම ඔයාට කෝල් එකක් දෙන්නම් ගෙදර ගියාම. දැන් ඔක ගොඩාක් තැන්වලදී යූස් වෙනවා. අපි කොහෙට හරි යනවා ටවුන් එකට යනවා. මම ටවුන් එකට යනවා. මට නංගි කියනවා එතනදී කෝල් එකක් එනවා නංගි කියනවා. ඉතින් මං කියනවා නංගි මේ මං ටවුන් එකේ ඉන්නේ. මට මේ වෙලාව කතා කරන්න බෑ. මම ඔයාට කෝල් එකක් දෙන්නම් ගෙදරට ගියාම. කොහොමද ඔක ලස්සනට කියන්නේ? yes I will call you when I go home. ඔන්න ඕක තමයි ගොඩාක් කට්ටිය වරද්ද ගන්න තැන. when I go home එක no problem. but ඕක නෙමෙයි හරියට අපි use කරන්නේ. හරියට use කරන දෙයක් තියෙනවා. වැරදි කියන්නේ වැරද්දක් නැහැ. when I go home මම ගෙදර ගියාම. හරිද? ඒක no problem. but the thing is ඕක නෙමෙයි හරිම විදිහ. ඉගෙන ගන්න. I will call you ඒක තමයි. I'll call you කියන එක right. I will කියන එක right. ඒක හරි. I will call you නැත්නම් I'll call you ගෙදර ගියාම when I get home. get home. yes අන්න ඒක ඉගෙන ගන්න ඕනේ. මොකද්ද? I will call you when I get home. yes I will call you when I get home. ගොඩාක් කට්ටිය when I go home, when I arrive home ඕක කියනවා. නමුත් ලස්සනම දේ ඉගෙන ගන්න when I get home. ඕක තමයි නංගි ලස්සනම දේ. ඉතින් හැමෝම අපි හිතනවා ඕක ඉගෙන ගත්තා කියලා. I will call you when I get home. ඕන කෙනෙක්ට කියන්න පුළුවන් Tamanට කවුරු හරි කෝල් එකක් දුන්නොත් ගෙදර ගියාම කෝල් එකක් දෙන්න. ඔක හොඳට තේරුණා. අපි එහෙනම් දෙවනි එකට යමු. දෙවනි එක විදිහට මම කියලා දෙන්න යන්නේ මෙන්න මෙහෙම දෙයක්. මේකත් ගොඩාක් කට්ටිය හොයනවා කියන්නේ කොහොමද කියලා. එහෙම කියන්නකෝ. ඒ කියන්නේ පිඟන් හොදනවාට. ඔය පිඟන් ඔය කුස්සියේ එක එක බඩු පිඟන් හැන්දි ඔය වගේ දේවල් අපි උයන්න පාවිච්චි කරන බඩු. ඒවා ඒ කියන්නේ අපි කෑම කෑවම ඒවා හොදන්න ඕනේ නේ. උයන්න පාවිච්චි කරපුවා පිඟන් ඒ හැමදේම හැන්දි ගැරපු හැමදේම. ඕකට කොහොමද අපි කියන්නේ? ඒ කියන්නේ පිඟන් හොදනවද? yes ඒ කියන්නේ කෝප්ප හොදනවා අර ඒ වගේ දේවල්. ඉතින් wash plates, wash cups කියන පුළුවන්. අන්න ඒක තමයි ගොඩාක් කට්ටිය කියන්නේ washing plates, washing cups ඒ වගේ දේවල් තමයි ගොඩාක් කට්ටිය කියන්නේ නේද නංගි? ඉතින් මට ඕනක හරියටම කියලා දෙන්න. ඉතින් yes ඕකට නංගි ඉගෙන ගන්න මේ dishes කියන එක තමයි use කරන්න ඕනේ වචන. dishes okay dishes කියන එක තමයි use කරන්න ඕනේ. ඉතින් මම නංගින් අහන්න වාක්‍යයක් දැන් ඔන්න dishes කියන එක දන්නවා. හරි. ඒක දාලා කොහොමද කියන්නේ කියලා බලමුකෝ. මෙන්න මේක කියන්නකෝ. ඔයා එයත් එක්ක සෙල්ලම් කරන්න. මම ඒ පිඟන් කෝප ටික හොදන්න. කොහොමද කියන්නේ? You play with him. හරි. ඒක හරි. You play with him. කුලංගේ හින්දා ඇහෙනවද දන්නේ නැහැ. ඔව් මම සම්බෙන් කියන්න. yes you play with him. I'll do dishes. හරි. okay you play with him. Oh. you go and play with him එහෙම කියන්න පුළුවන්. you play with him. I'll do the dishes. හරි. ඒක හරියට කර කියන්න ඕන නංගි. දැන් අපි මේක I do the dishes එහෙම කියන්න පුළුවන්. නමුත් මම කරන්නම්. මම මේ ටික හොදන්නම්. I will do the dishes. I will do the dishes. dishes ඒක ඉගෙන ගන්න. I'll do the dishes. okay you go and play with him නැත්නම් you play with him. I'll do the dishes. එහෙම කියන්න පුළුවන්. හරි. ඒක හරි. ඉතින් මම මෙන්න මේ ප්‍රශ්න අංගෙන් අහන්න. හරි. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සමහරක් ගෙවල් වල අක්කයි නංගි ඉන්නකොට අද මම හොදනවා හිටවා හොදනවා අනිත් මං ආපහු හොදනවා. ඒ වගේ බෙදාගෙන කරනවා. එතකොට අහන මෙන්න මෙහෙම දෙයක්. අද පිඟන් හොදන කාගේ වාරද? ඒ කියන්නේ කවුද අද පිඟන් හොදන්නේ? කාටද පිඟන් හොදන්න තියෙන්නේ? කියන්නේ කාගේ වාරේද අද? කාගේ ටර්න් එකද කියන එක. yes Whose turn is it to do dishes? very good. whose turn කාගේ වාරේද? whose turn is it? මේ පිරිසිදු කරන කියන්නේ පිඟන් ඒව හොදන්න. කොහොමද කියන්නේ? do dishes කියන එකනේ. do dishes කියන එකෙන් එන්න ඕනේ. හරි dishes කියලා තනියෙන් දාන්න බෑ. ඔව් ඒක තමයි do කියලා දාන්න එකත් චුට්ටක් අපි කියලා දෙමු. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම do දාන්න මෙතනට. dishin එහෙම දාන්න බෑ. do dishes කියන එක තමයි එන්න ඕනේ. whose turn කාගේ වාරේද? is it to do dishes? whose turn is it to do dishes? ඉතින් මං හිතනවා ඔක නංගිට තේරුණා කියලා. ඒ වගේම අපේ මේ පාඩම් බලන හැමෝටම තේරුණා කියලා හිතනවා. ඉතින් ඉන්න දැන ටිකක් හුලං වැඩි. ඉතින් හුලං වැඩි. නමුත් ඇහෙනවා කියලා හිතනවා. මේක මොන හරි අපැහැදිලි තැනක් තියෙනවා නම්
අපිට කෝල් එකක් දෙන්න අපි හැමදාම කියනවා සඳුදා අඟහරුවාද උදේ 11:01 අතර අපිට කෝල් එකක් දෙන්න පුළුවන්. මේකේ අපහැදිලි තැනක් තිබ්බොත් අහගන්න පුළුවන් නේද නංගි? කතා කරලා අහගන්න පුළුවන්. අහගන්න පුළුවන්. හැබැයි සමහර කලට ආන්සර් කරන්න බැරි වෙන වෙලාවල් තියෙනවා. WhatsApp message එකක් හරි දාන්න. හරි. එහෙනම් මම නංගිට තව දෙයක් කියලා දෙන්නද? මෙන්න මේක අහන්නේ කොහමද? මේ කියන්නේ කොහමද? මම ඔයාට බාධා කරන්න හිතුවේ නැහැ. මම ඔයාට බාධා කරන්න ගොඩක් ඉස්සරහට හුළඟ ගොඩක් බලමු අපි ගහකට හරි කවර් වෙමු. හරි. මම ඔයාට බාධා කරන්න හිතුවේ නැහැ. කොහොමද කියන්නේ? ඉන්ටරප්ට් කියන වචනේ හරි බාධා කරනවා ඩිස්ටර්බ් කරනවා ඒක හරි no problem but the thing is මෙන්න මේක හිතුවේ නැහැ මම මෙහෙම දෙයක් කරන්න හිතුවේ නැහැ හරි ඒ කියන්නේ මම හිතලා මේ දෙයක් කරන්න ගියේ නැහැ කියන අදහස නේද හරි ඉගෙන ගන්නන්ගේ think කියන වචනේ මේ දාන්නේ I didn't mean to කියන එක දාන්න හරි මේක නයි කට්ටිය දාන්න මේක කට්ටිය දන්න ඇති නමුත් දන්නේ නැති කට්ටිය ඉගෙන ගන්න I didn't mean to ආනංගි ඉස්සලා කිව්වා මොකද interrupt කියන එක I didn't mean to interrupt you. I didn't mean to interrupt you. මම ඔයාලට බාධා කරන්න හිතුවේ නෑ. disturb කරන්න හිතුවේ නෑ. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් ඔහොමම කියන්න ඕන I didn't mean to ඉගෙන ගන්න. තව දෙයක්. මම ඔයාව අපහසුතාවයට පත් කරන්න හිතුවේ නැහැ. I didn't mean to embarrass you. I didn't mean to embarrass you. Okay, embarrass you. අන්න එහෙම කියන්න පුළුවන්. හරි ඔක එච්චර අමාරු නෑ නේද? ඒක ලේසි නේද? I didn't mean to කියන එක. මම හිතන්නේ ඒක ගොඩක් අය දන්නවා. හරි. තව එකක් මම ඔයාට අපහාස කරන්න හිතුවේ නෑ. කොහොමද නම් ඒක කියන්නේ? මොකද්ද මම ඔයාට අපහාස කරන්න හිතුවේ නැහැ. අපහාස කරනවට කියන වචනේ මොකක්ද? insult දාන්න පුළුවන්. insult කියන වචනේ තමයි එන්න ඕනේ. I didn't mean to insult you. I didn't mean to insult you. මම ඔයාට අපහාස කරන්න හිතුවේ නැහැ. ඉතින් අද short lesson එකක්. ඉතින් short yes. මම හිතුවා ඔය ටික ඇත්තටම වැදගත් වෙයි කියලා. ඉතින් පුළුවන් තරම් එකත් හොඳයි. අයියේ මොකද එක සැරේ ගොඩාක් දේවල් කියලා දෙනවට වඩා අර ටික කොහොම කියලා දෙන එකත් හොඳයි. මොකද ටක් ගාලා ඒක ඉගෙන ගන්න පුළුවන්. ඒක නිසා චුට්ටි කියලා දෙන එක හොඳයි. ඉතින් අපිට තාම එළියට යන්න බෑ කොහෙවත් යන්න නැහැ. පෙට්‍රල් නැහැ. ඉතින් ගෙවල් ළඟපාත මේ තැන්වල තමයි එන්නේ. ඉතින් මෙතනට ඇවිල්ලා මේ වල වාහන සද්දත් එනවා හුලඟක් වැඩි. ඉතින් කොහොම හරි ගියක් ඇතුළේ ඉඳන් කරනවට වැඩිය මේ වගේ තැනකට ඇවිල්ලා ලෙසන් එකක් ටීච් කරන එක ඉතින් ඒක අපිටත් ලොකු හැපිනස් එකක් ඒ වගේම බලන කට්ටියටත් ඒක ගොඩක් ඒ කියන්නේ එන්ජොයි කරන එක මම බලන්න පුළුවන් මේ වගේ පරිසරයක් දකින ගම. ඉතින් එහෙනම් ලබන සතියේත් මම නංගිට අලුත් පාඩමක් කියලා දෙන්නම්. ඉතින් නංගිට පාඩම කියලා දෙන ගමන් හැමෝටම ඒ පාඩම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ලබන සතියේ හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකන් අපේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.